නිවස ඉදිකරන්න බැංකු ණයක් ලබා ගන්න ගිහිල්ලා මාස ගණනක් තිස්සේ ඒ දේ එක්ක ඔට්ටු වෙලා ඔබට එපා වෙලා දින්න. එහෙමත් නැත්නම් ඔබ නිවාස ඉදිකරගන්න බැංකු ණයක් ලබා ගැනීමේ බලාපොරොත්තුවෙන් ඉන්න කෙනෙක්ට. එහෙනම් මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. අද සාමාන්‍යයෙන් සිද්ධ වෙන දෙයක් තමයි ඔබ බැංකුවට ගිහින් ඔබේ බැංකුවේ මූල්‍යමය අවශ්‍යතාවය ඉදිරිපත් කරාට පස්සේ ඔවුන් ඔබ ගැන සොයා බලා ඔබට ණයක් ලබා දීම හා සම්බන්ධව කෙරෙන ක්‍රියාවලිය දීර්ඝ වෙලා තියෙනවා. මේකට ප්‍රධාන හේතුවක් තමයි අපි ගාව තියෙන්න ඕන අත්‍යවශ්‍ය ලිපි ලේඛන කිහිපයක් අපි නිවැරදිව තබා ගන්න නැතිකම. එක්කෝ අපේ නොදැනුවත්කම මත නැත්නම් යම්කිසි වෙනත් කාරණාවක් මත පදනම් වෙලා. කොහොම හරි මේ කියන ලිපි ලේඛන ටික අපි ගාව ඒ මොහොතේ නැතිව ගිනොත් ඒ ලිපි ලේඛන ටික සූදානම් කරගන්න ලොකු කාල සීමාවක් ගත වෙනවා. අද රටේ පවත්නා ස්වභාවය මත ඒ නිසා මේ ලිපි ලේඛන ටික කල් තියා, ඒ කියන්නේ ඔබ නිවසක් ඉදි කරන්න හිතන මොහොතේ ඉඳන්ම නිවාස සැලැස්මක් අඳින මොහොතේ ඉඳන්ම මේ කාරණා ටික ඔළුවේ තබා ගත්තොත් ඔබ බැංකු ණයක් ගන්න යන මොහොතේදී අසරණ වෙන්නේ, ගොඩාක් කල්පසු වෙන්නේ, ඒ එපා වෙන්නේ නැහැ. ඒ හින්දා මෙන්න මේ ලිපි ලේඛන ටික අපි මොනවද කියලා බලමු. කල් තියා ඒ ටික සූදානම් කරගමු. අංක 1 අනුමත නිවාස සැලැස්ම. මෙන්න මෙතනදී අනුමත නිවාස සැලැස්ම කියලා කියන්නේ ඔබ නිවස ඉදි කරගන්න නිවාස සැලැස්මක් නිවාස සැලසුම් ශිල්පියෙක් විසින් ඇඳ ගන්නවා. ඒකම ඒ නිවාස සැලැස්ම ඔබගේ අදාළ ප්‍රාදේශීය සභාවේ අනුමැතිය ලබා ගන්න ඕන. ඒ අනුමැතිය සඳහා යම් යම් ලිපි ලේඛන කිහිපයක් අවශ්‍ය වෙනවා. ඒ ටික සූදානම් කරලා ඔබ නිසියාකාරව මේ සැලැස්ම අනුමත කරගන්න ඕන. සාමාන්‍ය ක්‍රියාවලිය තුළ සති 2ක පමණ කාල සීමාවක් යනවා මේ අනුමතය ඔබට ලබා ගන්න. හැබැයි යම් අවස්ථාවලදී ඊට අවශ්‍ය යම් ලිපි ලේඛන වල යම් අවශ්‍යතා සපුරන්න ගියාම මීට වඩා ටිකක් දීර්ඝ වෙන අවස්ථා තියෙනවා. ඒ නිසා කල් තියා මේ නිවාස සැලැස්ම ඔබ අනුමත කරගෙන තිබිය යුතුයි. අංක 2 අනුමත කරන ලද පිඹුරු පතක් ඔබ ගාව තියෙන්න ඕන. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් සයිට් ප්ලෑන් එක කියලා කියනවා. මේ ඔබගේ ඉඩමට අදාළ පිඹුරු පත සභාවේ අනුමත කරලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔබගේ ප්‍රදේශයට අදාළ ප්‍රාදේශීය සභාවේ අනුමත කරලා තියෙන්න ඕනේ. එතනදී ඒ අනුමැතිය නිවැරදිව තියෙනවද කියලා බලා ගන්න පහසුම දේ තමයි ඔබ ගාව තියෙන මේ පිඹුරු පතේ සටහන් කරලා තියෙන්න ඕන මේ අනුබෙදුම අනුමත කරන ලදි කියලා, නැත්නම් මේ ඉඩම අනුමත කර ඇත කියලා ප්‍රාදේශීය සභාවෙන් සටහන් කරලා සීල් කරලා අත්සන් කරලා තියෙන්න ඕන. මේ කාරණේ ගැනත් විශේෂයෙන් බලන්න. මොකද මේ කාරණේ කරන්න ගියාම ගොඩාක් අයට ලොකු කාලයක් ගත වෙනවා. හේතුව මේ අනුමත කිරීම කරන්න ඕන ඔබ ඉඩම මිලදී ගද්දී ඔබට විකුණන පුද්ගලයා විසින්. එහෙමත් නැත්නම් ඔබේ පරම්පරාව තුළදී යම් යම් විදිහට ඔබගේ සහෝදරයන් මත මේ ඉඩම් විශාල ඉඩමක් බෙදී යන අවස්ථාවේදී තමයි මේක අනුමත වෙන්න ඕන. ඔබ මේ ඉඩම අනුමත කර ගැනීම බොහෝ වෙලාවට සිද්ධ කරගන්න ඕන. මොකද මේ අනුමතය ඉඩම් බෙදා වෙන් කරද්දී කරන අනුමත කිරීමක් විදිහටයි පවතින්නේ. ඉතින් කොහොම හරි මේ ඉඩමේ අනුමැතිය ඔබ සතුව තිබිය යුතුයි. ඒ කියන්නේ මේ ඉඩමේ පිඹුරුපත අනුමත කරලා තිබිය යුතුයි. මේක අනුමත කරලා නැත්නම් ඔබ කරන්න තියෙන්නේ ඔබේ අදාළ ප්‍රාදේශ සභාවට ගිහිල්ලා අනුබෙදුම් අයදුම් පත්‍රයක් අරගෙන ඇවිල්ලා ඒක පුරවලා ඒකට අවශ්‍ය ලිපි ලේඛනයක ප්‍රාදේශීය සභාවට බාර දෙන්න. එතනදිත් මේ කාරණාවට සති 2ක පමණ කාල සීමාවක් දල වශයෙන් ගත වෙනවා. ඒක යම් යම් කාරණාවලදී අපි මම අර කලින් සඳහන් කරා මේක බාධා වීම සිද්ධ වෙනවා කියලා, කල්පසු වීම සිද්ධ වෙනවා කියලා. ඒකට හේතුව තමයි ඊට අවශ්‍ය කරන මේ පිඹුරු පතට අදාළ අනෙකුත් පිඹුරුපත් සොයා ගැනීමේ අපහසුව නිසා. එහෙමත් නැත්නම් මේක වෙනත් පුද්ගලයන් ඔබට විකුණු පුද්ගලයන් හා සම්බන්ධව ඔවුන් නිසියාකාරයේ ක්‍රියාවලිය සිදු කර නැතිවීම නිසා සමහර අවස්ථාවල මම දැකලා තියෙනවා ඉඩම බෙදා වෙන් කරලා විකුණනවා. ඊට පස්සේ අපි ඒක මිලදී ගන්නවා. හැබැයි ඒ ඉඩමට යන්න අවශ්‍ය පාර ප්‍රමාණවත් නැහැ. සමහර වෙලාවට අඩි 8ක පාරක් තියෙනවා. බොහෝ අවස්ථාවන්වලදී මේ අඩි 8ක පාරක් තියෙන අවස්ථාවලදී මේ ඉඩම අනුමත කිරින්නේ නැහැ. එන්නේ ඒ වගේ ගැටලු කාරණා මතුවන අවස්ථාවලදී යම් තරමක විශාල කාල සීමාවක් මේ ඉඩම අනුමත කර ගැනීමේදී ගත වෙනවා. ඉතින් ඒ නිසා මෙතනදී විශේෂයෙන්ම ඒ හා සම්බන්ධ වැඩි අවධානයක් දක්වන්න ඕන. අංක 3 ඔප්පුව. මේ ඔප්පුව නැත්නම් අපි ඩීඩ් එක කියලා කියනවා. මේ ඔප්පුව නිසියාකාරව ඔබ සතුව තිබිය යුතුයි. සහ ඒ ඔප්පුව 2022 1 දිනට පසුව නම් ඔබ මේ ඔප්පුව ලියාපදිංචි කරලා තියෙන්නේ. ඒ තුලදී නිසියාකාර පළාත් ආදායම් දෙපාර්තමේන්තුව විසින්
සහතික කරන ලද පිටපතක් ඔබ ගාව තියෙන්න ඕන. එහෙම නැත්නම් පැහැදිලිව කිව්වොත් ඒ පළාත් ආදායම් දෙපාර්තමේන්තුව හරහා ඔබ නිසියාකාර ආදායම් මේ ඉඩම ඔබ මිලදී ගනිද්දී ඒ නිසියාකාරව රජයට ගෙවන බදු මුදල් නිසියාකාරව සිද්ධ වෙලා තියෙනවද කියලා බලනවා. ඒ කාරණය සිද්ධ වෙලා නැත්නම් ඒක නිසියාකාරව ඔවුන් අවශ්‍ය මුදල් ප්‍රමාණය නැවත ලබාගෙන එය සහතික කරලා දෙනවා ඔබේ ඔප්පුවේ. ඉතින් මෙන්න මේ කාරණය හරියට තියෙනවද කියලා බලන්න ඕන. මොකද මේක ඉතා අත්‍යවශ්‍ය කාරණාවක් ඔබේ නිවාස සැලැස්ම අනුමත කර ගැනීමේදී සහ ඔබ බැංකු ණයක් ලබා ගැනීමේදී. ඒ හින්දා විශේෂයෙන් මේ ගැනත් අවධානය දක්වන්න. ඔබට මේ නොතේරෙන තැනක් තියෙනවා නම් ඔබගේ නීතිඥවරයාට මේ බව පවසා ඔහුගෙන් වැඩි විස්තර තොරතුරු ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අංක 4 ආදායම් වාර්තාවක්. ඒ කියන්නේ ඔබ රජයේ සේවකයෙක් හෝ නැත්නම් පෞද්ගලික අංශයේ සේවයක් කරන කෙනෙක් නම් ඔබට පේ ෂීට් එකක් ඉදිරිපත් කරන්න පුළුවන් බැංකුව වෙත ඔබගේ ආදායම නිවැරදිව සනාථ කිරීම සඳහා. එහෙමත් නැත්නම් ඔබ ව්‍යාපාරිකයෙක් නම් මෙන්න මෙතනදී තමයි තරමක් දුරට බාධාකාරී තත්වයක් ඇති වෙන්නේ. මෙන්න මේ ව්‍යාපාරිකයෙක්ගේ ආදායම නිසියාකාරව පෙන්වන්න තියෙන වැදගත්ම සාධකය තමයි ඔබගේ බැංකු ගිණුම. ඔබ නිසියාකාරව ආදායම් වියදම් ඔබ ගන්න ගනුදෙනු මේ බැංකුව හරහා සිද්ධ කරලා තියෙනවා නම් ඔබට කිසිම ගැටලුවක් නැහැ මේක බැංකුවට ඉදිරිපත් කරන්න පුළුවන්. මෙන්න මේ අවස්ථාවේදීත් යම් තරමක අපහසුතාවයක්. ඒ කියන්නේ ඔබ බැංකුවට ගිහිල්ලා මට ණය මුදලක් ලබා ගන්න අවශ්‍යයි කියලා කිව්වහම ඒගොල්ලෝ ඔබගේ ආදායම කොයි විදිහද කියලා බලන්න යම්කිසි ලේඛනයක් ඉදිරිපත් කරන්න කියලා ඉල්ලනවා. එතකොට ඔබට දෙන්න පිළිෙන ලේඛනයක් නැත්නම් ඔවුන් ඔබට කියන්නේ බැංකුව විසින් ඔබට කියන්නේ ඔබ බැංකු ගිණුමක් ඇරලා ටික දවසක් ගනුදෙනු කරලා අපිට පෙන්වන්න ඔබට නිසියාකාර ආදායමක් ලැබෙනවයි කියලා. ඉතින් ඒ දේ කරන්නම මාස 3ක විතර කාලයක් යනවා. ඒ හින්දා මේක කල්තියා ඔබ සූදානම් කරලා ඔබ ගාව තියෙනවනේ මේක ජීවිතේ ඔබට හොඳ පුරුද්දක් විදිහට කරන්න පුළුවන් කාරණාව. ඒ තුල මේ කාරණේ නිසියාකාරව මේ මොහොතේදීම අපිට ලබා දෙන්න පුළුවන් හැකියාව තියෙනවා. අනිත් වැදගත් කාරණයක් තමයි අවුරුදු 30ක පමණ පත්තිරු ඔබ කල්තියා ලබාගෙන තියෙනවා නම් මේ පත්තිරු ටික ඒ කියන්නේ ඔබේ මේ බැංකුවට ලබා දෙන මොහොත වෙනකම්ම අවශ්‍ය පත්තිරු ප්‍රමාණය කල්තියා නිසියාකාරව ලබා ගන්න ඕන. මෙතනදී ඔබ පත්තිරුව ලබා ගත්තයින් පස්සේ පත්තිරුවේ අවසානයේට ඉංග්‍රීසි අකුරක් සහ යම්කිසි අංකයක් සඳහන් වෙනවා. ඒ අංකය ඊළඟ පත්තිරුවේ මුල තිබෙනවද කියලා බලන්න ඕන. ඒ විදිහට හරියට නිවැරදිව පරීක්ෂා කරලා හැකිනම් දන්නා කෙනෙක් ඒ හා සම්බන්ධව එක්කාසු කරගන්න. ඒ විසින් නිවැරදිව පරීක්ෂා කරලා නිසි සියලු පත්තිරු ටික ඔබ ගාව ගොනුවක් විදිහට පවතින්න ඕන. ඒ ටික ඔබ ගාව තියෙනවා. නැත්නම් ඔබ බැංකුවට මේ ටික ඉදිරිපත් කරාට පස්සේ බැංකුවේ නිලධාරියෙක් ඔබ නැවත කතා කරලා තියෙන ටික දවසක් ගිහින් මෙන්න මේ කියන පත්තිරුව අඩුයි මේකේ නැවත මේක මට ගෙනත් දෙන්න. එවැනි අපහසුතා නිවැරදි කරගන්න තමයි කල්තියා මේ අවුරුදු 30කට අවශ්‍ය පත්තිරු ටික සූදානම් කරගන්න ඕන. සාමාන්‍යයෙන් මේ ලිපි ලේඛන 5 නිවැරදිව ඔබ සතුව තියෙනවා නම් බැංකු ණයක් ලබා ගැනීමේදී කිසිම අපහසු අනවශ්‍ය කාලයක් ගත වෙන්නේ නැහැ. ඔබට ලොකු පීඩනයක් ඇති වෙන්නේ නැහැ. ඒ නිසා නිවාස සැලැස්මක් අඳිද්දී මේ සියලු කටයුතු කාරණා ටික කල්තියා සූදානම් කරගන්න මේ ටික පිටපත් කරලා හරි කමක් නැහැ තියාගන්න.